ආයුබෝවන් ඔබ සියලු දෙනාට සාදරයෙන් පිළිගන්නවා ICT පන්තියේ YouTube channel එකට. අද මම වීඩියෝ එකකින් අරගෙන ඉන්නේ Python language එක ගැන. මම මේ වීඩියෝ එක Python playlist 2 යටතේ include කරනවා. Python නොදන්න ඕනම කෙනෙකුට උනත් 0 level එකේ ඉඳන් පටන් ගන්න Python දැනගන්න පුළුවන් වෙන වීඩියෝ මාලාවක් තමයි create කරන්න යන්නේ. ඉතින් මුලින්ම ඔයාලා Python download කරගන්න ඕනේ. මේක open source language එකක්. එතකොට net එකෙන් free download කරගන්න පුළුවන්. ඒ වගේම මේක case sensitive. එතකොට අර simple capital ප්‍රශ්න බලපානවා මේකට. හරි? ඉතින් මම මේක download කරන link එක ඔයාලට display කරන්නම්. මේ link එකට ගිහිල්ලා ඔයාලට Python download කරගන්න පුළුවන්. මම ඒක description එකේ දාන්නම්. එතකොට ඔයාලට මෙන්න මේ විදිහේ page එකක් තමයි එන්නේ. හරිද? ඒ ආවට පස්සේ මෙතන තියෙනවා downloads කියලා. මේ කැමති version එකක් ඔයාලගේ machine එකට ගැලපෙන එකක් මෙතනින් ඔයාලට download කරගන්න පුළුවන්. හරි? ඊට පස්සේ download කරලා install කරාට පස්සේ අපිට මේක Python කියලා ගැහුවේ ගමන් Python 3.11 මම දාගත්තේ. මෙන්න මේක ක්ලික් කරේ ගමන් අපිට Python open වෙනවා. අපිට කරන වැඩ ටික මේකේ කරලා enter කරලා run කරන්නත් පුළුවන්. හරිද? මේකේ කරලා enter කරලා run කරන්නත් පුළුවන්. නැත්නම් අපිට notepad++ එකක ලියලා Python file එකක් විදිහට save කරාට පස්සේ ඒක මේකෙන් open කරලා run කරන්නත් පුළුවන්. හරි? notepad++ එකෙන් run කරන විදිහ බලමු. දැන් මම මුලින්ම ඔයාලට කියලා දෙන්නේ notepad එකේ හරි notepad++ එකේ හරි මම මේ විදිහට Python file එකක් ලියලා තියෙනවා. Python වලින් test එකක් ලියලා තිනා print වරහන් දාලා double quotation තුල මගේ නම ලියලා තියෙනවා. ඒක save කරනවා නම් අපි file save as කියන එකට ගිහිල්ලා අපි මම desktop එකේ Python කියන folder එක select කරනවා. desktop එකේ Python කියන folder එක select කරලා එතකොට මම මේක example 1 නම් ex1.py හරිද ex1.py කියලා ওই විදිහට save කරනවා. save කරලා ඉවර වෙලා මෙතන අපි save button එක press කරනවා. එතකොට මේක එකේ save වෙනවා. save වුණාට පස්සේ මම ඒකට ගිහිල්ලා මේකනේ අපි save කරේ. අපි මෙතන තියෙනවා example 1 එක edit with IDE 3.11 කියන එකෙන් open කරගන්නවා. එතකොට මේ විදිහට test එක එනවා. මේ ආවට පස්සේ අපිට run module එහෙම නැත්නම් F5 key එක press කරලා මේක run කරගන්න පුළුවන්. එතකොට මේ නම මේ විදිහට display වෙනවා. ඊළඟට මම ලියාගත්තා double quotes එනවට single quotes දාලා. හරිද? single quotes දාලා save කරා. single quotes දාලා save කරලා මම run ගියා. run module කියන එක දුන්නාට පස්සේ ඒකත් ওই විදිහටම run වෙනවා. ඊට මම මේක notepad++ එකෙන් open කරලා පෙන්නන්නම්. print command එක යටතේ my sister's age is 26 කියලා print කරා. හරිද? එතකොට මේ apostrophe s එකක් දැම්මා කියලා ඒක ප්‍රශ්නයක් නෑ. මේ double quotes තමයි මේකට බලපාන්නේ. හරි? දැන් අපි ඒකත් run කරලා බලමු. ඊළඟට බලමු අපි notepad++ එකෙන් open කරන්න විශ්මි සමුද්‍රිකා කියලා ලියලා තියෙන්නේ කමාවකින් වෙන් කරලා තියෙනවා. මේ කමාව වෙනුවට ස්පේස් එකක් තමයි ඒගොල්ලෝ ගන්න. හරි. අපි මේකත් run කරමු. ස්පේස් එකක් මෙතන අරගෙන තියෙනවා මේ දෙක අතර. ස්පේස් එක ගන්න නැතුව නම එකතු කරන්න ඕනි නම් මොකද කරන්නේ? නම එකතු කරන්න ඕනි නම් හරි. මේකේ තව අපි බලමු. දැන් අපි ටෙස්ට් එකකටනේ මෙතන ස්පේස් එක ඩබල් කෝට්ස් දැම්මේ. දැන් මේ ඉලක්කමක් ලියද්දී අපි ඩබල් කෝට්ස් දාන්නේ නැහැ. මේකෙන් තව කිහිපයක් ඊළඟ වීඩියෝ එකෙන් බලමු. හරිද? මේකෙදිත් එතකොට විශ්මි ස්පේස් එකක් ඇවිල්ලා 5 කියන එක පෙන්නනවා. ওই විදිහටම රන් කරලා බලමු. 3.11 එකෙන් ගත්තා. මම F5 key එක press කරලා දැන් රන් කරන්න. අර එකක් හිටිනවා. double quotation තමයි අපි භාවිතා කරේ නැත්තේ ඉලක්කමන් නිසා. මේ බලන්න ස්පේස් එකක් තියන්න පුළුවන් අර එකතු කිරීම දාලත් අපිට ස්පේස් එකක් තියන්න පුළුවන්. ස්පේස් එකක් එකතු කරනවා. හරිද? ස්පේස් එකක් එකතු කරේ නැත්තම් මොකද වෙන්නේ? ස්පේස් එකක් හිටින්නේ නැහැ. ඒකත් රන් කරලා බලමු. මෙතෙන්ට ගියා edit with IDE 3.11. දැන් මම මේක run ගියා run module. ඔන්න ස්පේස් එකක් තිබ්බ ඒ දෙක අතර. දැන් මම ස්පේස් එක නැතුව දැම්මොත් මොකද වෙන්නේ? පෙන්නන්නම්.
edit with notepad කියන එකෙන් මේ දැන් ස්පේස් එකක් නැහැ. කමා වෙනුවට දාලා තියෙන එකතු කිරීම. දැන් මොකද වෙන්නේ? දැන් මම මේක රන් කරනවා F5 key එකෙන්. මේ බලන්න මොකද වෙන්නේ කියලා. විශ්මී සමුද්‍රිකා කියන එක එකතු වෙලා තියෙන්නේ. ටෙස්ට් එක එකතු වෙලා. new line එකකට යනවා. tab නෙවෙයි new line එකකට යනවා. හරිද? tab වෙනවා නම් අපි backslash එකයි t එකයි දාන්නේ. හරි? backslash එකයි n එකයි දැම්මොත් අපි මොකද වෙන්නේ? මේක new line එකකට යනවා. හරි. දැන් අපි මේකත් run කරලා බලමු. යම new line එකකට ගිහින් තියෙනවා. හරි නේද? හරි. ඉතින් අද අපි කරේ සාරාංශයක් මෙතන මම පෙන්නන්නම්. අපි හොඳට මතක තියාගන්න. අපි මේ print command එක යටතේ test එක display කරද්දී අනිවාර්යෙන් double quotes තුල ලියන්නේ. හරිද? ඒක single quotes තුල ලියන්න පුළුවන්. දැන් බලන්න මෙතන මේ apostrophe s එකකින් වෙන් කරාට මේක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. නමුත් මෙතන double quotes දැම්මොත් මෙතන error එකක් එනවා. හරි. දැන් විශ්මී ගුණතිලක කියලා space තියලා ලියන්න ඕයි නම් මෙතන කමාවක් දානවා. මෙහෙම කමාව නොදා එකතු කිරීම දැම්මොත් ස්පේස් එකක් හිටින්නේ නැහැ. එකතු කිරීමෙන් අපිට ස්පේස් එකක් එකතු කරගත්ත හැකි. name එකට අපි double quotes use කරාට ඉලක්කමකට double quotes use කරන්නේ නැහැ. එතකොට new line එකකට ගන්නවා නම් tab එක new line එකකට ගන්නවා නම් backslash එකයි n එකයි. ওই ටික තමයි අද අපි කරේ. මේ ඔක්කොම අපි ඔයන run කරනවා නම් file save as ගිහිල්ලා මම මේක save කරලා තියෙන්නේ ex9.py කියලා save කරලා තියෙන්නේ ex9.py කියලා save කරලා තියෙන්නේ save as type එක Python ඇවිල්ලා තියෙනවා. හරිද? ඊට පස්සේ ඒක save වුණාට පස්සේ මම මේක edit with IDLE 3.11 කියන එකෙන් open කරගත්තාම ওই විදිහට පෙන්නනවා. run module කියන එක ගියාට පස්සේ හරි ওই විදිහට ওই ටික ඔක්කොම run වෙනවා. හරි. ඉතින් මම අද ඔයාලත් එක්ක කතා කරේ Python වලින් කොහොමද ටෙස්ට් එකක් ඩිස්ප්ලේ කරන්න කියන එක ගැන. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් පැහැදිලි වෙන්නේ නැති කියලා මම හිතනවා. මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වුණා නම් කමෙන්ට් කරලා ලයික් කරලා තවත් ඔයාලගේ යාළුවෙක්ට බලන්න වීඩියෝ එක ෂෙයා කරලා සහයෝගය දක්වන්න. තාමත් ඔයාලා ICT පන්තිය YouTube channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා bell icon එක press කරලා all command එක දෙන්නත් අමතක කරන්න එපා. ඉතින් අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. රැඳී සිටිය සියලු දෙනාට සුබ දවසක්.